මේ වීඩියෝව බලන ඔයා දන්නවද කිසිම රජයක් අගමැති කෙනෙක් කොටින්ම ජනාධිපති කෙනෙක්වත් නැති ලොව පවතින එකම රට ගැන ඒ තමයි අයිස් වලින් සෑදු රාජ්‍ය එහෙම නැතිනම් ඇන්ටාර්කටිකාව ඇන්ටාර්කටිකාව කියන්නේ ලෝකයේ සීතලම රට ඒ වගේම උෂ්ණත්වය ෆැරන්හයිට් -132 දක්වා උනත් පහළට යන්න පුළුවන් රටක් ඒ කියන්නේ විශ්වාස කරන්න සෙල්සියස් -90ක් ඔබ දන්නවද ඇන්ටාර්කටිකාවේ රත්තරන් පවතින සුවිශාල ගිනි කන්දක්ද පවතිනවා මතක තියාගන්න ජනප්‍රවාදවල ඉන්න සැන්ටා හිටියේ උත්තර ධ්‍රැවයේ ආක්ටික් වල මේ අපි කතා කරන ඇන්ටාර්කටිකාව තියෙන්නේ දක්ෂිණ ධ්‍රැවයේ ඔයා ඇන්ටාර්කටිකාවට එනවා නම් ඔරණසුවක් රැගෙන ආ යුතු නැහැ මොකද ඇන්ටාර්කටිකාවට වෙන්නුණු කාල කලාපයක් එහෙමත් නැතිනම් ටයිම් සෝන් එකක් නැහැ ඇන්ටාර්කටිකාවට හිරු එළිය වැටෙන්නේ මාස 6යි ඒ වගේම ඉතුරු මාස 6 ඇන්ටාර්කටිකාව අඳුරේ පවතිනවා ඔයා මේ දකින විශාල අයිස් කුට්ටිය ලොව අතිශය සුප්‍රසිද්ධ ස්ථානයක් මිනිසෙක්ට ඇන්ටාර්කටිකාවට යන්න වෙන්නුණු විශේෂ ස්ථාන කීපයයි තියෙන්නේ ඔයා ඒ හැර වෙන තැනකට ගියොත් ඔයාට ඩොලර් 10000ක දඩ මුදලක් ගෙවන්නට වෙනවා වගේම ගල් කැටයක්වත් අරන් එන්න හැදුවොත් ඔයා නතර වෙන්නේ හිර කූඩුවේ ඔව් ඇන්ටාර්කටිකාව කියන්නේ පිස්සු හැදෙන ප්‍රදේශයක් ඇන්ටාර්කටිකාවට රජයක් නැහැ මොකද ඇන්ටාර්කටිකාව කියන්නේ එක රටක් නෙවෙයි රටවල් 7ක් ප්‍රංශය ආජන්ටිනාව චිලි ඕස්ට්‍රේලියාව නව සීලන්තය නෝර්වේ සහ එක්සත් රාජධානිය කියන රටවල් 7ටම ඇන්ටාර්කටිකාව අයිති ඒ වගේම අනෙක් රටවල් විශේෂයෙන් ඇමරිකාව රුසියාව ඇන්ටාර්කටිකාවට හරිම ආසයි මොකද ඇන්ටාර්කටිකාව පුරාම බොරතෙල් තියන්න පුළුවන් බොරතෙල් කියන්නේ සල්ලි රටවල් මේ ඇන්ටාර්කටිකාවේ අයිතිය ගන්න සීතල යුද්ධයකයි ඉන්නේ. හැබැයි ඒ හැම රටක්ම එකඟ වෙන තැනක් තියෙනවා. ඒ තමයි ඇන්ටාර්කටිකාව රැකගත යුතුයි. ඇන්ටාර්කටිකාව කියන්නේ සුරකිය යුතු අතිශය වටින ප්‍රදේශයක්. පෘථුවියට අතිශය වටින ප්‍රදේශයක්. ඉතින් මෙහි පවතින ජෛව විවිධත්වය, අලංකාරීත්වය සහ වැදගත්කම අපි ඉදිරියේදී කතා කරමු.